සුබ දවසක්. අද මම හදන්න යන්නේ පොඩි අය කැමති කෑමක්. මේකට අපි ලංකාවේ නම් කියන්නේ sugar donut කියලා. එහෙම නැත්නම් මේ ඉතාලි කියන්නේ ciambelle alla zuccherato. හැබැයි මේක ciambelle alla zuccherato කවර මේක ඇවිල්ලා බැදලා හදන එක ciambelle fritta alla zuccherato කියලා කියන්නේ. එහෙම නැත්නම් තෙලේ බැදලා ගන්න ඩෝනට් එක තමයි මේ. මම මේක අවශ්‍ය දේවල් ටික මුලින් කියන්නම්. පිටි ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. කිලි මිලිලිටර් 220ක්, සීනි ග්‍රෑම් 80ක්, බටර් ග්‍රෑම් 60ක්. මෙතන මම අරන් තියෙන්නේ බදින තෙලයක්. ඔයාලට කැමති තෙල් જાතියකින් බදින්න පුළුවන් එක. මම මේ දොඩම් ගෙඩියක් අරන් තිනවා. දොඩම් ගෙඩිය මෙතන පාවිච්චි කරන්නේ නැහැ. මේකේ මම පොත්ත විතරයි ගන්න සුවඳ හිටින්න. කෙනෙකුට දෙහිපොතු වැනිලා කැමති දෙයක් පාවිච්චි කරනවා සුවඳ හිටින්න. මෙතන බිත්තර දෙකක් අරන් තියෙනවා. ඊට අමතරව මම මෙතන අරන් තියෙනවා ලුණු කුට් ටිකක්, බියර් ඊස්ට් ග්‍රෑම් 10ක් විතර ප්‍රමාණයක්. දැන් අපි මේ දෙහිපොතු ටික ගාගෙන මේක අනන්න පටන් ගමු. දැන් ඔයාලට පේනවා මේ හැමදේම මම දාගෙන තියෙනවා මේක එක අනන්න පුළුවන් භාජනයකට. බටර්, බිත්තර, සීනි, ලුණු, ඊස්ට්, දොඩම් පොතු මේ දේවල් ඔක්කොම දාගෙන මම මේක හොඳට විනාඩි 10ක් 15ක් විතර අතින් අනා ගන්නවා. අපි දැන් මේ මිශ්‍රණය අනාගෙන ඉවරයි. මේක වහලි වෙලා අපි ඉටිකොලකින් පැය කීපයක් පිපෙන්න හරි. මේක මේ වගේ දෙගුණයක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම පිපිලා. එතකොට තමයි අපි ඊළඟ කොටසට යන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා පිටි මිශ්‍රණය කොහොමද මේ පැය දෙක විතර පස්සේ පිපිලා තියෙන්නේ කියලා. පොඩ්ඩක් ඇල්ල ගතිය තියෙනවා. ඒක තමයි මේ පාන් පිටියක් වෙන පැත්තට දාගෙන තියෙන්නේ. අපි මේක ටිකක් ෆ්ලැට් කරලා ඉවරලා ඉතාලියෙන් නම් තියෙනවා ඩෝනට් කටර්ස් කියලා. ඔයාලට ඒවෙන් කපන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි ඇත්තටම මසලා වඩයක් හදනවා වගේ බෝලයක් හදලිවලා ඇඟිල්ලෙන් බෝලයක් මෙහෙම හදලිවලා ඇඟිල්ලෙන් මැද ගුලක් හදා ගන්නත් පුළුවන්. මම ඒක පෙන්නන්නම් වලට හදන ඉතින් මේ අතර ඔයාලට පුළුවන් තෙල් එක රත් වෙන තියාගන්න බදින්න තියෙන. තව දෙයක් තමයි මට ඒක කියන්න බැරි වෙච්ච දෙයක්. තව පිගානකට සීන් ටිකක් වෙනම දාලා තියාගන්න. ඒකේ අපි කරන්නේ තෙලින් බැදලා ගත්ත ගමන් මේක තෙල් ගතිය මාත් වෙන්න ඇරලා පොඩ්ඩක් කොලේක උණුවෙන්ම අපි සීනි එකේ පෙරලලා ගන්නවා. ඒතර තමයි සීනි එක මේකේ ගානට ඇලෙන්නේ. අපි දැන් මුලින්ම මේක හදන කොටසට යමු. ඔයාලට පේනවා මම පිටි එක බීමට දාගෙන පාන් පිටි චුට්ටක් අතුරුගෙන තියෙන්නේ. නැත්තම් මේක පොඩ්ඩක් ඇල්ල ගතිය තියෙන පිටි මිශ්‍රණයක්. අපි මේ වගේ මේකේ මම කරන්නේ පොඩි බෝලයක් අරගන්නවා. හැමතිස්සෙම පිටි ටිකක් පාවිච්චි කරන්න. ගොඩාක් නෙවෙයි. ගොඩාක් පාවිච්චි කරොත් එහෙම ගැටලුවක් වෙනවා. මේ වගේ මේක මෙන්න මේ වගේ අපි ඩෝනට් එක හැඩේ හිටින්න මෙන්න මේ වගේ එකක් හදාගමු. මේක මීට ඩී පිළිවෙලට හදා ගන්න ඕනේ. රෙඩි රෙඩි නොහිටින්න. එතකොට එහෙම නැත්නම් මේක කිසි පිළිවෙලක් නැතුව හිටිනවා. ඉතින් අපි මේ වගේ එක හදලා කෙලින්ම මේක තැනට දාමු. මම පෙන්නන්නම් ඉස්සරහට තෙලේ බදිද්දි කොහොමද කියලා. ඔයාලට පේනවා මම මේ බදින විදිය දෙපැත්ත පෙර වදින්න ඕනේ. එකම දේ පොඩ්ඩක් මේ කර වෙලා වැඩි මගේ එක. මොකද මම එක වැඩක් නෙවෙයි වැඩ ගොඩක් කරන ගමන් කරන්නේ. මේ වගේ මේක පෙරලා බදගෙන ඊට පස්සේ තෙලින් පිටට ගත්තට පස්සේ තෙත පොඩ්ඩක් නැති වුණාම මෙන්න මේ වගේ සීනි එක අතුරලා ගමු. ඇත්තරම රසවත් කෑම පොඩි ඇත් කාස. ඉතින් ඔයාලත් බලන්න මේ වගේ sugar donut එහෙම නැත්නම් ciambelle alla zuccherata හදලා කොහොමද කියලා. පොඩි ඇත් ගොඩක් ආසේ මගෙත් ලොක්කා ඉල්ලපු ඉඳ තමයි අද හැදුවේ.